ලස්සනට හැඩට ඉන්න කැමති ඕනම කෙනෙක්ට පුළුවන් ස්නෝ ID Range එක මම වගේ යූස් කරන්න. ඉතින් මෙය මගේ තුන්වෙනි පැක් එක. ඉතින් මම මේ පාර ස්නෝ වයිටනින් ඩේ බොඩි ලෝෂන් එකත් try කරන්න හිතුවා. මොකද දවල් කාලේ මගේ ස්කින් එක ප්‍රොටෙක්ට් කරගන්න මම ගොඩක් හොඳ බොඩි ලෝෂන් එකක් හොයන ගමන් හිටියේ. ඉතින් මේක මම ඇප්ලයි කරන්න අරන් දැන් සති 2ක් වෙනවා. ඔයාලා දන්නවද මගේ ස්කින් එකට අහිතකර කිරණින් කිසිම ඩැමේජ් එකක් වෙන්නේ නෑ. මම එළියට යන්න පැය භාගෙකට කලින් මේක හැමදාම ඇප්ලයි කරනවා අමතක නොකර. ඒ වගේම එළියට යනකොට මගේ බෑග් එකේ අමතක වෙන්නේ නැතිම දෙයක් තමයි ඒ ඩේ බොඩි ලෝෂන් එක. ඉතින් මේ නයිට් බොඩි ලෝෂන් එක ගැන මම ඔයාලට කියනවා නම් දවල් කාලේ ඔයාගේ ස්කින් එක ඩැමේජ් වුණා නම්, එතකොට රාත්‍රී කාලේදී ඔයාට හොඳ පෝෂණයක් ඕන නම් මේ ස්නෝ වයිට් නයිට් සෙට් එකෙන් පුළුවන් ඒ අවශ්‍ය කරන පෝෂණය ඔයාගේ ෆුල් බොඩි එකටම ගන්න. ඒ කියන්නේ මෙයාලගේ නයිට් ෆේස් ක්‍රීම් එකයි බොඩි ක්‍රීම් එකයි ඔයාලට යූස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ඕනම ස්කින් ප්‍රොබ්ලම් එකට හරියන ප්‍රොඩක්ට්ස් ස්නෝ වයිටින් ගාව තියෙනවා. කිසිම බයක් නැතුව යූස් කරන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක්. මම ඔයාලට 100% මේක රෙකමන්ඩ් කරන්නේ. මට මේ වෙනකන් කිසිම සයිඩ් එෆෙක්ට් එකක් නෑ. ඉතින් මගේ ෆැමිලි එකේ හැමෝම මේ වෙනකොට යූස් කරන්නේ ස්නෝ වයිටින් රේන්ජ් එක. ඔයත් අනිවාර්යෙන්ම මේ රේන්ජ් එක යූස් කරලා ලස්සන වෙන්න, ලස්සන ගෝල්ඩන් කලර් ස්කින් ටෝන් එකක් ගන්න. මොකද අපි හැමෝම කැමති හැමදාම නිරෝගිමත්ම ලස්සනට ඉන්න. ඉතින් අමතක නොකර ස්නෝ වයිට් රේන්ජ් එක try කරලා බලන්න.